හැමදෙනාටම සුබ දවසක්. අද අපි ඇවිල්ලා ඉන්නේ මස්කෙලියේ ෆිෂින් හට් කියන තැනට. ඇත්තටම වෙලා සුන්දර මන කල්පිත ආයි සුපිරි තැනක්. ලස්සන ඔයගොල්ලෝත් ඇවිල්ලා බලන්න. ඔයගොල්ලන්ට ආරාධනා කරන ඇවිල්ලා බලන්න කියලා. ඇත්තටම ලස්සන තැනක්. ෆැමිලිස් වලට, කපල්ස් වලට යාළුවෝ එකතු වෙලා ඇවිල්ලා ඉන්න හොඳට විඳින්න පුළුවන් තැනක්. එහා පැත්තේ නාන්න දියැලක් තියෙනවා. ලස්සන සුපිරි තැනක්. ඔයගොල්ලෝත් ඇවිල්ලා බලන්න ඉතින්. ලස්සනයි.